අලුත් දවසක උඩරට මැණිකෙත් එක්ක යන චාරිකාව අලුතෙන් පටන් ගන්නයි සූදානම් වෙන්නේ. අපි පොල්ගහවලින් නැගලා යන්නේ පනලියට. මෙතනින් තමයි උඩරට මැණිකේ සුන්දරත්වය ආරම්භ වෙන්නේ. ගිය සතියේ අපි වැඩසටහන නිම කළේ පොල්ගහවල දුම්රිය ස්ථානයෙන්. පොල්ගහවලින් තමයි උඩරට දුම්රිය මාර්ගය දෙකට බෙදෙන්නේ. වම්පස මාර්ගයේ රජරටටත් දකුණුපස මාර්ගයේ උඩරටටත් ගමන් කරනවා. අද අපි ගමන් කරන්නේ එතෙන් සිට උඩරට පැත්තට. නැගෙනහිර සංඥා කුටියෙන් ලද සංඥාවට අනුව දුම්රිය සිය වේගය ගනිමින් හෙමින් ඉදිරියට ඇදුණා. අපේ දා දුම්රිය මල්සන්දිය සමීපයේ සිටින විට ඈතින් දිස් වූ තිඹල කඳුපන්තිය පාමුල පිහිටි පනලිය ගම් පියස වෙත දුම්රිය මඟ වැටී ඇත්තේ ඇසකෙටෙන මානයතෙක් පැතිර ගිය කිත්යායක් හරහායි. උදා අරුණැල්ලේ සුවය විඳමින් ඉපනැල්ල මත කෙලිදෙලෙන් පසුවන කුඩා ළමුන්ගේ දසුන පනලිය ගම්මානයට එක්කලේ ජීවයක්. දින කිහිපයකට කලින් අස්වනු නෙලා ඇති මේ ඉපනැල්ල ගම්මානයේ දරුදරියන්ගේ කෙලිබිමක් වෙලා. සිසිල් සුළංවැල්ල හා මුසුව ඉහළ ආසේ පාව යන තමන් අතරැඳි සරුංගල්සේ මේ කුඩා දරුවන් නිදහස් සුව සිතු සේවින්ති. අපට සිරිසර සිත්සේ විඳගනිමින් අප පනලිය දුම්රිය ස්ථානයෙන් බැසගත්තේ තවත් ඓතිහාසික ස්ථානයක් වෙතට ඔබව කැඳවාගෙන යන්නටයි. මඟ අසා දැනගත් පරිදි පනලිය රජමහා විහාරයට මෙතැන් සිට කිලෝමීටර භාගයක පමණ මඟක් ගෙවා යා යුතුයි. කඳුගැටයක් මත පිහිටි පනලිය රජමහා විහාරයට යන මාවත වැටි ඇත්තේ සරුසාර රබර් ව්‍යායක් මැදින්. කන්ද නැග යා යුතුවත් ඒ ගමන විඩාබර වූවක් නොවේ. වියනක්සේ ඉහළට එසවි අහස වසා පැතිර ඇති දෙවන්ත ගසින් හෙබි රබර් ව්‍යාය මැදින් යන ගමන බෙහෙවින් සුවදායකයි. දෛනිකව සිදු කෙරෙන රබර් කිරි කැපීමේ කටයුත්ත අප එහි යන විටත් අවසන්ව තිබුණේ නැහැ. රබර් කිරි රැස් කිරීම ගසින් ගසට යමින් සිදු කෙරෙන තරමක් වෙහෙසකාරී කටයුත්තක්. කලකින් ඇස ගැටුණු රබර් කිරි කැපීමේ කටයුත්ත දැක බලා ගනිමින්ම අපි පනලිය රජමහා විහාර භූමිය වෙත ගමන් කළා. පනලිය දුම්රිය ස්ථානයෙන් බැහැලා අපි මේ ඇවිල්ලා ඉන්නේ මාවේ අසබඩ පිහිටි පනලිය රජමහා විහාරයට. මේ ඓතිහාසික පුරාණ විහාරයක්. අරලියා ගසින් හෙබි කුඩා කඳුගැටයක් මත පිහිටි මේ ඓතිහාසික පුණ්‍ය භූමිය අප යන විට කිසියම් පාළු බවක් ඉසිලුවද පුන් පෝදිනට නම් විහාර මළුව බුදු පුදට පැමිණෙන ගම්වැසියන්ගෙන් පිරී ඉතිරියයි. වැලිමළුවට ඔබ්බෙන් පෙනෙන මාය මිටියාවත පවුරක්සේ නැගී සිටින නිල්වන් කඳුවලල්ලක් දක්වා පැතිර පවතිනවා. උඩරට දුම්රිය මඟ රඹුක්කන තෙක් වැටී ඇත්තේද මේ මිටියාවත මැතින්. ඒ හරහා දුම්රියක් ඉහළට හෝ පහළට ගමන් කරන හඬ මේ මොහොතේත් අපට ඉතා ඈතින් ඇසෙනවා. එහෙත් එය අපගේ දර්ශන පතයට හසු නොවන්නේ මිටියාවතේ තුරුවතුල මැද දුම්රිය මඟ සැඟවී ඇති නිසයි. හාමුදුරනේ දැනගන්න කැමති මේ පුරාණ රජමහා විහාරයේ ඓතිහාසික පසුබිම මොන වගේද කියලා. කාවන්තිස්ස රජුරුවන්ගේ සහෝදරයෙක් හිටියා ගෝඨාභය කියලා. එතුමා මේ විහාරයට ඇවිල්ලා ඒ කියන්නේ මේ ප්‍රදේශයේ තියෙන මාලිගාතන්න කියලා මාවයෙන් එගොඩ එතන ඉඳලා තමයි මේ ගල දැකලා මේ ගල යට ඒ සතපෙන බුදු පිළිමේ විතරක් හදලා ඊට පස්සේ එතුමා මොකද කරන්නේ මේ දඹදිවෙන් එයා යුද කරගලා ඇවිල්ලා එනකොට අර තියෙන ඒ තොටු පඳුර හැටියට ලැබිච්ච බෝධිය ගෙනල්ලා රෝපණය කරා. සතුරන්ගෙන් උපද්‍රව එන හින්දා බේරිලා හිටියා කියලා තමයි මේ ස්ථානයේ ඓතිහාසික හැටියට සඳහන් වෙන්නේ.
සුවිසල් කළුගලක් යට තැනූ විහාරගය තුළ අලංකාර සැතපෙන බුදුරුවකි. ප්‍රතිමා ශාස්ත්‍රයේ මෙම ඉරියව්ව හඳුන්වන්නේ සයනාසන වශයෙන්. බුදුන් වහන්සේගේ පරිනිර්වාණයත් සැතපෙන විලාසයක් දැක්වීමට මේ ඉරියව්ව නිර්මාණය වී තිබෙනවා. සිංහසෙයියාවෙන් වැඩ සිටින මේ පිළිම වහන්සේගේ ශ්‍රී පතුල්වල මහපටැඟිලි එක සමානව නිර්මාණය කර ඇති අයුරින් මෙය බුද්ධ පරිනිර්වාණය දැක්වෙන ප්‍රතිමාවක් ලෙස සඳහන් කළ හැකියි. කිසියම් කාලයකට අයත්යයි සැලකිය හැකි විචිත්‍ර සිතුවම් සමූහයකින් විහාරගේ බිත්ති අලංකාරවත්ව ඇත. මේ සිතුවම්හි පසුබිමට යොදා ඇති රක්තවර්ණය සහ චිත්‍ර ශෛලිය අතින් මේවා නුවර යුගයට අයත්යයි සිතිය හැක. වර්ණ හා රේඛා හැසිරවීම අතින් මේ ශිල්පීන් මනා නිපුණතාවයක් පළකොට ඇති බව මේ සිතුවම් හොඳ හැටි අධ්‍යයනය කිරීමෙන් පෙනියයි. විවිධ මල් මෝස්තර මේ සිතුවම් අතර දැකිය හැකියි. එමෙන්ම නෙළුම්, සපු, වැටකේ වැනි පැරණි සැරසිලි මෝස්තරවලට අයත් මල් වර්ගද ඉතා පියකරු ලෙස වර්ණවත්ව සිතුවමට නගා තිබේ. සිරස්පතක් සහිත හිඳි පිළිම සමූහයකින් විහාරගේ බිත්ති මෙන්ම උඩුවියනද සැරසී තිබේ. මේ ස්ථානයට පිවිසෙන බැතිමතුන්ගේ සිත්හි ආගම කෙරෙහි වන ශ්‍රද්ධාව නැංවීම සිත්තරුවාගේ අභිමතය වන්නට ඇත. පනලේ රජමහා විහාරයේ අද දවසේ ගමනාන්තය වන රඹුක්කන බලා තිබෙන දුම්රියක නැගී අපි ගමන් ආරම්භ කළා. දුම්රිය ගමන් මග ලංකාවේ පළාත් කිහිපයක් හරහා වැටී තිබෙනවා. ඒ අනුව අප දැන් ගමන් කරන්නේ සබරගමුව පළාත හරහායි. ශාමෙන් අපි පවුගරේ තුන්තොට. ඔව්. සුන්දර මහෝයත් රඹුක්කන්වත් එකට එකතු වෙන සුන්දර මහෝය පිටියාව තමයි අපි මේ පහු කළේ. හැබැයි දුම්රියෙන් ඇවිල්ලා නම් එතෙන්ට බැහැලා යන්න බෑ. හැබැයි ලස්සන සුන්දර තැනක්. අපි හදන්නේ රඹුක්කනින් බැහැලා ඔයාලට එතන පෙන්නන්න. තුන්තොට පසු වී කිලෝමීටරයක් පමණ ඉදිරියට ගිය දුම්රිය රඹුක්කන දුම්රිය ස්ථානයට ළඟා වුණා. උඩරට ගමනේදී රඹුක්කන සුවිශේෂී. එය මුහුදු මට්ටමින් අඩි 290ක උසින් යුක්තයි. රඹුක්කනට අපි ආපු දුම්රිය නැවතත් පිටත් වෙන්නේ කොළඹට. ඉතින් අපි රඹුක්කනින් බැහැලා මීළඟට යන්නේ ඔයාලට පොරොන්දු වන තුන්තොට බලන්න. අපි කියපු සුන්දර මහෝය පිටියාවතට යන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ නේද ගයි? රඹුක්කනින් බැහැලා කොරහැත්ත හොරීමලුව වැනි ගම්මාන මැදින් වැටුණු දුම්රිය මග දිගේ අපි ආපසු තුන්තොට බලා පයින්ම ගමන් කළා. මධ්‍යහනයේ සූර්යතාපය අප පීඩාවට පත් කළත් තුන්තොට පාලමෙන් ඔබ්බේ නැගී සිටින හරිත පැහැ කන්ද පසුබිම් කරගත් සිතුවමක් බඳු දසුන නෙතට එක්කලේ චමත්කාරයක්. රඹුක්කන ඔය හරහා දුම්රිය මග වැටී ඇති මේ පාලම හඳුන්වන්නේ තුන්තොට පාලම නමින්. පාලම මත සිට පහළ බැලූ කල මා ඔයත් රඹුක්කන ඔයත් එකිනෙක හමුවන තුන්තොට නම් ස්ථානය පැහැදිලිව දැකගත හැකියි. අප සිටින ස්ථානයට ඉදිරියෙන් ගලා එන්නේ මා ඔයයි. මීගමුව කොච්චිකඩේ ප්‍රදේශයේදී මුහුදට වැටෙන මා ඔය ආරම්භ වන්නේ අරනායක පිහිටි අසුපිනි ඇල්ල නම් සුන්දර ස්ථානයෙන්. මා ඔය කිලෝමීටර් 134ක දිගින් යුක්තයි. අප සිටින පාලම යටින් ගලා යන්නේ රඹුක්කන් ඔයයි. මාවතගම හොරපේ ප්‍රදේශයෙන් ගමන ආරම්භ කරන රඹුක්කන් ඔයත් මා ඔයත් යන තොටවල් දෙක එක් වී තුන්තොටක් නිර්මාණය වූ හේයින් මේ ස්ථානයත් පළාතත් තුන්තොට බවට පත් වී තිබෙනවා. පහලින් ගලා යන රිදී ජලතලය මත අනේක විද රැඟුම් පාමින් දියපුන් කෙල්නා ළමුන්ගේ දසුන බාලවිය කරා අපව රැගෙන ගියා. අපට ගම්වාසීන්ගේ ජල අවශ්‍යතාවයන් බොහෝ දුරට සපුරාලන්නේ මාය හා රඹුක්කන් ඔයයි.
කැලෑ හෙළිපෙහෙළි කිරීම වැනි ජල පෝෂක ප්‍රදේශවල සිදුවන මිනිස් ක්‍රියාකාරකම් මෙහි ජල මට්ටම පහත වැටීම කෙරෙහි යම් බලපෑමක් කළත් දැඩි නියංකාලයට පවා තුන්තොට සිඳී යන්නේ නැහැ. ජලතලය කළඹවමින් ඈත සිට දිවවිත් දියට පැන කිමිදී ජල ක්‍රීඩා කරන මේ ළමුන් සෝබාදහමේ ආශ්වාදය නොමදව විඳගනී. වැව් සහ ගංගා ආශ්‍රිතව ජීවත් වන ළමුන්ට පිහිනුම ඉගෙන ගන්නට નિરાයාසයෙන් අවස්ථාව හිමි වෙනවා. නගරබද ළමුන්ට අහිමිව ගිය දායාදයන් රැසක් සෝබාදහම මේ ගම්බද ළමුනට නිර්ලෝභීව තිල්න කර තිබෙනවා. ගාන්ත මෙතෙන්ට ඇවිල්ලා හරියට අපි පුංචි කාලෙට ගියා වගේ නේද? ඔව් ශාමී. මේ තියෙන්නේ මාවය. මේ මාවයේ උඩහතනකින් තමයි පින්නවල අලි නාවන්නේ. ඉතින් අපි ඊළඟට යන්නේ පින්නවල අලි බලන්න. රඹුක්කන රේල් ගේට්ටුව අසලින් දකුණට දිවෙන කෑගල්ල පාර ඔස්සේ මන්දතුරක් පැමිණි විට හමුවන පින්නවල අලියනාථාගාරයට එද්දී ඒ අය දෛනික දියනෑමේ කටයුත්තට මා ඔය බලා යමින් සිටියා. අලි බැලුවත් බලි බැලුවත් ඉවරයක් නෑ ශාමී. අපි අද යන්නේ පින්නවල අලි බලන්න අලියනාථාගාරයට. අපි මෙතෙන්ට එනකොටම අලි රංචුව නාන්න යනවා මාවයට. ඉතින් ඒක බලලම තමයි අපි අතුලට යන්න හදන්නේ. සම්පත් සුමන නීලා පණ්ඩු කණ්ඩුල මාතලි කුමාරි අනුෂා සුකුමලි සාමා ලසඳා මයුරි සෝමා ඇතුළු එකී නොකී අලි පෙරහරට පසුපසෙන් අපි දෙදෙනාත් මා ඔය වෙත ඇදුනේ අලින් සමග කල දවස ගෙවන්නයි. අලි බලන්නන්ගේ ඇල්ම බැල්මට නතු වෙමින් බර අඩි තියමින් දියට යන ගමන මේ අයට නම් පරම ප්‍රීතියක්. දිනපතා උදෑසන 10 සිට 12 දක්වාත් නැවත සවස 2 සිට 4 දක්වාත් කාලය අලින්ගේ දියනෑමේ කටයුත්ත සඳහා වෙන් කර තිබෙනවා. මා ඔයට වැඩි ගත 10 නිවා ගන්නවටත් වඩා දියට බැස කෙලි තෙලින් පසුවන්නට මේ අය බොහොම කැමතියි. බාල මහලු වැඩිහිටි භේදයකින් තොරව අලි හැම දෙනෙක්ම දියනෑමට ලොල් වී ඇත්තේ ඒ නිසා වෙන්න පුළුවන්. පරම්පරා 3ක කිරියම්මල කිරියත්තල අම්මල තාත්තල අයියලා අක්කලා එක්ක මේ දරුමුණුපුරන් මාවේ බැස කරන දඟකාරකම් දකින්නට සංචාරකයන්ගේ ඇස්වල ඉඩකඩ මතිවා වගේ. සාමාන්‍යයෙන් අලි රංචුවක වැඩිපුර සිටින්නේ ගැහැණු සතුන්. අවුරුදු 10ට අඩු වැඩිවියට නොපැමිණුණු පිරිමි සතුන්ද අලි රංචුවට අයත් වෙනවා. ඊට නායකත්වය දෙන්නේ ගැහැණු අලියෙක්. ඒ අනුව පින්නවල අලි රංචුවේ නායිකාව වන්නේ මාතලී. මාතලීට මේ අලි රංචුවේ හැම කෙනෙක්ම බොහොම බයයි. වැඩිහිටි පිරිමි අලි රංචුවට එකතු නොවි රංචුව වටා සිටීමයි සාමාන්‍ය සිරිත වන්නේ. මේ අලි ගහණය අතර සිටින හැම අම්මා කෙනෙක්ම මෙතනට එන ඕනෑම පුංචි පැටියෙකුටම කිරි දෙන්න ඉදිරිපත් වෙන්නේ බොහොම කැමැත්තෙන්. ඒ වගේම සෑම වැඩිහිටි ගැහැණු සතෙක්ම තමන්ගෙම නොවුනත් ඕනෑම පැටියෙක් රැක බලා ගන්නත් පෝෂණය කරන්නත් ඉදිරිපත් වෙන්නේ ලෙන්ගතු සිතකින්. කොහොමද සුමන බණ්ඩ මහත්මයා? මේ ඉන්නේ පරම්පරා 4ක් තිස්සේ ඉපදිච්ච දවසේ ඉඳලා අලිත් එක්ක ඉන්න සුමන බණ්ඩ මහත්මයා. ඉතින් සුමන බණ්ඩ මහත්මයා කියන්නකො මේ ලේසි පහසු කාර්යයක් නෙමෙයි නේද මෙච්චර අලි ගොඩක් එක්ක? ඔව් දැන් අලි 83ක් ගියාම හරිම මේ අමාරුවෙන් මේ පාලනය කරගන්න ඕන රැකියාවක් මේක. අමාරු වැඩ. අමාරුයි. මේ මෙච්චර වතුර තියෙද්දි මොකද සුමන බණ්ඩ මහත්මයා අලි මඩ නාන්නේ? ඒගොල්ලෝ මේ මඩට කැමති. කොහොමද මේ ගිහිල්ලා මඩේ ඇඟ සීතල කරගන්න මඩේ පෙරලෙනවා. ඇඟේ පොඩි සත්තු වගේ ඉන්නවා නම් ඒවටත් එක්ක
ඇඟේ වතුර ඇඟ උස්නයි ගොඩක්. ඒ නිසා වතුර ඉන්නත් මඩ ගා ගන්නත් කැමති කොහොම. අලි බලන මේ භාෂාවේ වචන අපි නම් දන්නේ 2 3යි. කොච්චර විතර තියෙනවද? 38ක් විතර වගේ තියෙනවා. ඒ වගේන් අලියා 10 කියන්නේ යන්න කියනවා. අලියා හෝ කියන්නේ නවතින්න. අලියා හිද කියන්නේ නිදා ගන්න. බිල කියන්නේ අත උස්සන්න. උද්දරි කියන්නේ හොඬේ උස්සන්න. දෙරි කියන්නේ මොනවා හරි ගන්න. පුරු කියන්නේ තල්ලු කරන්න කාට හරි ගහන්න ඒ වගේ දෙයකට. 10ට කියන්නේ එහා පැත්තට යන්න. මෙහෙට කියන්නේ මේ පැත්තට යන්න. ඒ වගේ භාෂාවේ ගොඩාක් වචන තියෙනවා. ඔය ඔක්කොම කියලාත් මෙල්ල කරගන්න බැරුව ගියොත් එහෙම මොකද කරන්නේ? මේමයි අලියෙක් මෙල්ලම් කරගන්න තව නිල සාත්තර තියෙනවා අලින්ගේ. ඒ නිල වෙනම පොයින්ට් තියෙනවා දැන් වල. ඒවට මේ හෙන්ඩුව කියලා තියෙනවා මේ හෙන්ඩුව. ඒ හෙන්ඩුවෙන් අපි මේ අලියා කන්ට්‍රෝල් කර ගන්න ඕනේ. එතකොට අලියා තමුන්ට අඩංගු වෙනවා. ජල ස්නානයට වඩා සර්වාංගයේ පුරා මඩ තවරාගෙන සිටින්නට අලි බොහොම කැමැතියි. කෙසේ වෙතත් තද වර්ෂා කාලයට දිය නෑම සඳහා මේ ස්ථානයට අලි රැගෙන ඉන්නේ නැති බවයි දැනගන්නට ලැබුණේ. පුරා පැය දෙකක් දුවමින් පනිමින් මා ඔය කෙලිතෙලින් පසු වූ අලි රංචුව ආපසු යන්නට නම් ඒ තරම් කැමැත්තක් දක්වන්නේ නැහැ. අලි බසත් හෙන්ඩුවත් ඇත්ගොව්වාට උපකාර වන්නේ මෙන්න මේ වෙලාවටයි. අප මාවේ අසබඩ අලින් සමග කාලය ගත කරද්දී වැස්සක් කඩා වැටුණා. එය අලි සනුහරයට නම් බොහොම ප්‍රීතිජනක කටයුත්තක් වුණා. මා ඔය ඉවුරේ මඩනාමින් අලින් කළ දඟ වැඩ කාගේ නෙත් සිත් පැහැරගත්තා. ස්නානයෙන් පිරිසිදු වූ අලි පිරිස පොල් රුප්පාවකින් සමන්විත නිදහස් අවකාශයක් වෙත මුදාහරනු ලබනවා. මීදුම් සලුවක් දවටාගෙන ඈතින් දිස්වන නීලවර්ණ අලගල්ල කන්ද පසුබිම් කරගත් අක්කර 23ක භූමි භාගයක් පුරා අලින් සඳහා වන මේ නිදහස් ඉඩකඩ පැතිරී තිබෙනවා. මේ තමයි ගලෙන් මිදුණුවෙන් පින්නවලට ගෙනාපු රාජ ඇතා. මෝ සම්පූර්ණයෙන්ම අන්ධයි. අවුරුදු 61ක් වෙන වයස මෙහාට ගෙනල්ලා තියෙන්නේ 1994 දී. ශාමෙන් අර පැත්තේ ඉන්නවා අලි ගොඩක්. අපි යම් පොඩ්ඩක් ඒ පැත්තට. හරි. උතුරු පළාතේ සිට බිම්බෝම්බේකට හසුව පාතයක් අහිමි වූ සාමාට දැන් අවුරුදු 15ක් වයසයි. මේ ස්ථානයේ නැරඹීමට පැමිණි ජර්මන් ජාතිකයන් පිරිසක් ඇයට කෘත්‍රිම පාදයක් පිරිනැමුවත් ඇය එය ප්‍රතික්ෂේප කර තිබෙනවා. මේ ඉන්නේ අනුම මහත්මිය. අපි අනුම මහත්මියගෙන් දැනගන්න කැමතියි මොකද මේ ආලි බැඳලා ඉන්නේ? මෙතන ඉන්නේ මද කිපුණු අලි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අලි පිරිමි අලින් මද කිපෙන කාලයට ඇග්‍රෙසිව්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ හැසිරීම කලබලකාරී වෙනවා. අපේ අලි බලන මහත්වරුන්ට ඒගොල්ලන් අවනත වෙන්නේ නැති වෙනවා. පාලනය කරන්න බැරි තත්ත්වයක්. පාලනය කරන්න අපහසු තත්ත්වයක් ඇති වෙනවා. ඒ නිසා තමයි ඒගොල්ලන් අපි ගස්වල ගැට ගහලා තියෙන්නේ. අනුව මහත්මිය මේ පින්නවල අලි අනාථාගාරයකට අමතරව මේ අභිජනන මධ්‍යස්ථානයක් විදිහටත් සැලකෙනවා. කොහොමද එහි වැඩ කටයුතු? ඇත්තටම අලි අනාථාගාරය 1975 දී ආරම්භ වුණේ අනාථ අලින්ට සෙවන සලසලා ආරක්ෂාව ලබා දෙන්න. නමුත් ඊට පස්සේ මේක සංරක්ෂණය සහ අභිජනන මධ්‍යස්ථානයක් විදිහට දැනට අපි ක්‍රියා කරගෙන යනවා. ඇත්තටම 1984 දී තමයි සුකුමලී කියන පළවෙනි අලි පැටියව මෙම
අලි අනාථාගාරයේදී බිහි වුණේ. ඊන් පස්සේ අපි දැනට අලි අනාථාගාරය තුලදී පැටවුන් 47 දෙනෙකුට උපත ලබා දීලා තියෙනවා. ඒ ආකාරයට අපි මෙම ස්ථානය අභිජනන මධ්‍යස්ථානයක් විදිහට ක්‍රියා කරමින් යනවා. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ සූප්පුවෙන් කිරි බොන අලි බබාලා බලන්න. හරියටම වෙලාව 1යි කාලයි. ඒ කියන්නේ ඒගොල්ලන්ට කිරි දෙන වෙලාව. අලි බබාලා වෙන අපි කුක්කු බොනවා බලන්න මෙතනට එන හැමෝම කැමතියි. අපි දවසට 4 වතාවක් කුක්කු බොනවා. අපි දෙන්නගේ නම් දැනගන්නත් ඔයාලා කැමති ඇතිනේ. මම පාණ්ඩු. මගේ වයස අවුරුදු 4යි. අර ඉන්නේ පාලි. එයා නංගි අලි බබේ. එයාගේ වයස අවුරුදු 2යි. මොකද්ද මෙයාගේ නම? කිරි බෝතල් කීයක් විතර පොවන්න ඕනේද? එක වේලකට. වේල් කීයක් දෙනවද දවසකට? දන්නවද අපි බොන කුක්කු පිටිවල නම? ඒ තමයි ලැක්ටෝජන් 2. ඔන්න බලාගෙන හිටියට කමක් නැහැ. කිලිකිලින්න එපා. අපි එක වේලකට කුක්කු බෝතල් 7ක් බොනවා. පුදුම හිතනවද? පුදුම වෙන්න දෙයක් නැහැ. අපි අලි බබාලානේ. අලි බලලා නම් කවදාවත් ඉවර කරන්න බෑ. ඔව් ශාමෙන් අලි බලලා ඉවර කරන්න බැරි වුණාට අපි උඩරට මැණිකෙත් එක්ක තව ඉදිරියට යන්න ඕනේ. ඒ හින්දා අදට අපි මෙතනින් සමු ගන්නවා. Let's see,